ආයුබෝවන් මගේ නම නෙළුන් ඇන්තනි මම රසායන විද්‍යාව පිළිබඳ උපාධියක් ලබා තිබෙන පොලිමර් කෙමිස්ට්‍රි වලින් MSc එකක් ලබා තිබෙන කෙනෙක්. මගේ දරුවා මේ ඩිස්ලෙක්සික් කියන කන්ඩිෂන් එක මේ නියුරෝඩයිවර්සිටි යටතට අයත් වෙන ඩිස්ලෙක්සියා කියන කන්ඩිෂන් එකේ සාර්ථකව ගෙන ගිය ගමනේ කතාන්තරය තමයි ඔබත් සමග බෙදා ගන්න මේ සූදානම් වෙන්නේ. පුතාගේ දැන් වයස අවුරුදු 19යි. නව නිර්මාණ කරන්න හැම වෙලේම පෙළඹෙන බවක් අපි දැක්කා. දැන් තාක්ෂණික දැනුමක් තිබුණ හැම වෙලේම ආයුධත් එක්ක වැඩ කරන විදුලි කාර්මික ශිල්පයට ඔහුට සහජයෙන්ම හැකියාවක් තිබුණා. මගේ හස්බන්ඩ් ඔහුට ඉගැන්නුවේ ප්ලග් එකකට වයර් එකක් දාන්න පමණයි. නමුත් එතම ලොකු දැනුමක් ඔහුගේ වයසට තිබෙන බව අපිට දැනුණා. ඒ වගේම තමයි පරිසරයට ඉතාමත්ම ආදරෙයි. වගේම ආගමට ගොඩාක් ලැබි දරුවෙක්. මට අද වගේ මතකයි ඔහුට වචනයක් ලියන්න කිව්වම ඔහු A4 කොලයක පල්ලෙහා ඉඳන් උඩට ලොකුවට රෑන්න ලිව්වා. උඩ ඉඳන් පල්ලෙහාට ලොකුවට ලායන්න ලිව්වා. ඔහු ප්‍රීස්කූල් මේ මොන්ටිසෝරි එකට ගියාත් මං හිතන්නේ අපිට දැනුමක් තිබුණේ නැහැ. එක්ක අපි හිතුවේ අපේ කාලයත් එක්ක මේ අකුරු ඉගෙනගෙන වචන ලියවි යුතුයි කියන එක ගැන අවබෝධයක් අපිට ඒ වෙලාවේ තිබුණේ නැහැ. පළවෙනි පන්තියට ගියාට පස්සේ එතන හිටපු ගුරුවරිය ඉතාමත් පළපුරුදු ගුරුවරියක්. ඒ ටීචර්ට දැනුණා අනිත් ඉන්න දරුවන්ට වඩා පහළ මට්ටමක පුතා ඉන්නවා කියලා. එවකට පාසලේ තිබුණා විශේෂ අවශ්‍යතා ඇති දරුවන් කියලා කන්‍යා සෝවිරියක් කරන පොඩි කණ්ඩායමක් සහිත අංශයක්. ඒකෙදී කාල පරිච්ඡේද දෙකක් කෙරෙනවා. එතනට යොමු කරන්නද කියලා. ඉතින් අපි කිව්වා ප්‍රශ්නයක් නැහැ කියලා. ඉතින් දරුවා එතන 3 වෙනි වසර වෙනකන් ගියා. මට මතකයි දෙවෙනි පන්තියේදී ඇවිල්ලා කිව්වා ටීචර් කිව්වා මම බැරි ළමෙක්. ඒ නිසා මේ මාව පන්ති ඉස්සරහට ගත්තා කියලා. අපේ තිබුණු මතය මම සහ මගේ ස්වාමිපුරුෂයාට හොඳ මේ අධ්‍යාපනයක් කරලා අපි උගත් අය හැටියට අපිට හිතන්න බෑ මේ දරුවා ඇයි දුර්වල කියලා. දරුවා පාසලේ විභාගවල ඉතාමත් අඩු ලකුණු ගත්තේ. නමුත් අපි කිව්වා විනය පළමු තැන ඔයා ඉස්සරහට යනවා නම් හැදියාවයි ලැබියාවයි උගත්කමයි තුනම එක විදියට තියෙන්න ඕනේ කියලා. ඉතින් අපි දන්නවා උගත්කම තියෙන දරුවන්ට සමහරලාට හැදියාවක් නැහැ. parents teachers meetings වලදී කිව්වේ දරුවා කම්මැලි කියලා. ඒකම සමහරලාට කනගාටුයි කියන්න සමහර ගුරුවරු ඔහු අතහැරලා ගියා. එයාට උගන්වන්න අපිට බෑ කියලා. නමුත් ඒ අතරින් එක ගුරුවරයෙක් කිව්වා මේ දරුවා සාමාන්‍යයෙන් මේ මට්ටමේ ඉන්න දරුවන්ට වඩා අවුරුදු 2ක් විතර පහළ මට්ටමක ඉන්නේ. ඒ නිසා මොහුව යොමු කරන්නම් කියලා ප්‍රොෆෙසර් සමන්වලි සුමනසේනට. අයාති මධ්‍යස්ථානය කියන්නේ ප්‍රොෆෙසර් සමන්වලි සුමනසේන වගේ ඉහළම ඒ කාලේ හිටපු පුද්ගලයා සිට පහළම සේවකයා දක්වා ඉතාමත්ම කැපවීමකින් සේවය කරන කට්ටියක් තමයි එතන අයාති මධ්‍යස්ථානයේ ඉන්නේ. ඉතින් මේ පුතාත් ඉතාමත් ආසාවෙන් අයාති එකට ගියා. ඒ වගේම අයාතියකින් අපිට කියපු ඒ උගන්වන විදි සියල්ලම ගුරුවරුන්ටත් අපි කිව්වා මෙන්න මේ ආකාරයට දරුවාට උගන්වන්න කියලා. ඇත්තටම ඒ අවසානයේදී සියලු දෙනාම එකට එකතු වෙලා ලොකු ටීම් වර්ක් එකක් තිබුණා. අර අතිරේක ඉන්න ගුරුවරු Tamanට පහසු වෙන විදියට යොදාගෙන ඒ ටීචර්ස්ලත් එයාට සපෝට් කරා. සතුටුයි කියන්න පුතා අධ්‍යාපන පොදු සාහිත්‍ය පත්‍ර විභාගය සමත් වුණා. ඊට පස්සේ පුතා කිව්වා A levels කරන්න බෑ කියලා. අපි ඒකට බල කරෙත් නැහැ. නමුත් ඔයාට වෘත්තීය සුදුසුකමක් තියෙන්න ඕනේ කියන එක අපි දැනුවත් කරා. ඉතින් පුතා ඒ අනුව මොකද මෙයාට තාක්ෂණික දැනුම තියෙන නිසා ජර්මන් ටෙක්නිකල් ට්‍රේනින් ඉන්ස්ටිටියුට් එකට අපි කියන්නේ ජර්මන් ටෙක් එකට බැඳුණා. ජර්මන් ටෙක් එකේ ඉගෙන ගන්න අතරතුර පවුලේ ව්‍යාපාරික කර්මාන්ත ශාලාවේ සේවයට ගියා. කර්මාන්ත ශාලාවේ තියෙන යන්ත්‍ර හැම එකක්ම වාගේ ඔහුට හසුරුවන්න පුළුවන්. ඒ වගේම තමයි හරිම මං කලින් කිව්වා වගේ නිර්මාණශීලී. ඉතින් නියුරෝඩයිවර්සිටි කන්ඩිෂන් එකේ කියන්නේ ඇත්තටම රෝගයක් නෙමෙයි. ඒක කන්ඩිෂන් එකක්. මොකද මේ
මොලේ තියෙන තොරතුරු කළමනාකරණය කරන්නේ වෙනස් විදියකට ඒගොල්ලන්. එයා කිව්වා මට කරන්න ඕනේ සවුන්ඩ් එන්ජිනියරින් කියලා. පොඩි කාලේ ඉඳන් මියුසික් වලට කැමති. නමුත් අපි හීනකින්වත් හිතුවේ නැති සබ්ජෙක්ට් එකක්. ඉතින් පුතාගේ ඉල්ලීම අනුව අද ලංකාවේ තියෙන මේ සවුන්ඩ් එන්ජිනියරින් ගැන උගන්වන හොඳම ආයතනයක් වන පර්ල් බේකන් ඉන්ස්ටිටියුට් එකට ඔහු බැඳිලා අදටත් ඉතාමත්ම සාර්ථකව සතුටින් විශේෂයෙන්ම කියන්න ඕනේ ඒකයි. සතුටින් එයා ඉගෙන ගන්නවා. ඒ වගේම තමයි ඔහු අද ව්‍යවසායකයෙක්. ඔහුගේම ආයතනයක් තියෙනවා ග්‍රේස් සවුන්ඩ් ස්ටුඩියෝස් කියලා. ඉතින් මේ ලෝකෙට දරුවෙක් බිහි වෙන්නේ යම්කිසි කාර්යයක් උදෙසා. ඉතින් ඒ දරුවා දක්ෂ මොකටද? අන්න ඒක සොයාගෙන ඔහුව අර දියමන්තියක් වගේ පොලිෂ් කරන්න පුළුවන් නම් මම හිතන්නේ අන්න එතන සාර්ථකයි. එතකොට ඒ දරුවාගේ මේ ඩිස්ලෙක්සියා කියන හෝ වෙනත් නියුරෝඩයිවර්ස් කන්ඩිෂන්ස් මත යැපිලා දුක් වෙලා ඉන්න අපිට අවශ්‍යතාවයක් නැහැ. මම ප්‍රායෝගිකව මේක දැක්ක හින්දා මට කියන්න තියෙන්නේ මේ early intervention මුල් අවස්ථාවේදී හඳුනා ගැනීම තමයි ඉතාම වැදගත්. රජය පැත්තෙන් ගත්තොත් එහෙම මේ අධ්‍යාපන ක්‍රමය අනිවාර්යයෙන්ම වෙනස් වෙන්න ඕනේ. මේ විශේෂ අවශ්‍යතා ඇති දරුවන් පමණක් නෙමෙයි සාමාන්‍ය දරුවෙක්ට පවා මං හිතන්නේ මේ තියෙන පීඩනය අතිශය වැඩි. ඉතින් විශේෂ අවශ්‍යතා තියෙන දරුවෙක්ට ඊටත් වඩා වැඩි. මේක ප්‍රාථමික පන්තිවල තියෙන ගුරුවරියන් මම හිතන්නේ මේ හඳුනා ගැනීම සඳහා පුහුණු කරන්න ඕනේ. ඒ සඳහා අවශ්‍ය ප්‍රතිපත්ති සැකසෙන්න ඕනේ. දැන් මේ දවස්වල අපි දකිනවා ප්‍රතිපත්ති සකස් කරන ආබාධිත අයට. නමුත් මේ අය ආබාධිතයි කියලා පේන්නේ නැහැ. නමුත් මේ අයට කරන්න පුළුවන් බොහෝ දේවල් තියෙනවා. ඔවුන් ලෝකෙ වෙනස් කරනවා. කාලේ අපි කියන්නේ ඇල්බර්ට් අයින්ස්ටයින් කියලා. මොකද එයා හැම වෙලේම නම නිර්මාණ කරනවා. එයා එච්චර මේ ක්‍රියේටිව්. ඉතින් දැන් අද ලෝකයේ ගත්තොත් රිචඩ් බ්‍රැන්සන් ලෝක ප්‍රකට ව්‍යාපාරිකයෙක්. බ්‍රිතාන්‍ය ජාතික ව්‍යාපාරිකයෙක්. ඔහු මේ ඩිස්ලෙක්සියා කියන එක නිසා තමයි අද ඔහු මේ තැන ඉන්නේ කියන එක ඔහු කියනවා. මොකද ඒගොල්ලන් හිතන්නේ වෙන විදියකට අනිත්තක චැලෙන්ජස් ගන්නවා. ඒගොල්ලන් අභියෝග ඒගොල්ලන් ඒවට මුහුණ දෙනවා. ඒ වගේම තමයි තව ගතිගුණයක් මේ දරුවන්ට ප්‍රොබ්ලම් සොල්විං ස්කිල්ස් තියෙනවා. ප්‍රශ්නයක් නිරාකරණය කර ගැනීමේ ලොකු හැකියාවක් තියෙනවා. මම ඒක හොඳටම දකිනවා ඒ වයසේ තව දරුවෙක්ට වඩා. ලෝකයේ Google වගේ ආයතන මේ ළමයින්ව සොයාගෙන එනවා. ඒගොල්ලන් ඒ අය තමන් මේ රික්‍රූට් කරනවා එකතු කරගන්න රැකියාවල් දෙන්න කැමති. ජය විසින් මේ අයාති වගේ තවත් මධ්‍යස්ථාන ඇත්තටම බිහි කරන්න ඕනේ. ඒ දරුවන්ත් එක්ක වැඩ කරද්දී ඔබට දුක හිතෙන අවස්ථාවල් එනවා. ඒ කියන්නේ දරුවා සමහර විට හැසිරෙන විදිය තමන්ට බාර ගන්න බැරි අවස්ථා එනවා. ඒ වෙලාවේදී හැම වෙලේම ධනාත්මකව හිතන්න. මොකද මේ කන්ඩිෂන් එක නිසා තමයි මේක සිද්ධ වෙන්නේ. මේ වගේ දරුවෙක් හඳුනාගත්තොත් කුඩාවදියේ හෝ පසුකාලීනව හෝ අතහරින්න එපා. හරි මාර්ගයකට යොමු කරගෙන ඒ දරුවාට යන්න පුළුවන් ඉහළම තැනට ගෙනියන්න ඇත්තරම ශක්තියක් තියෙනවා. මොකද අපි වෙනස්කම් වෙනස්ව දකින්න ඕනේ. ඒ වගේම තමයි ඔවුන්ට රටේ ආර්ථිකයට දායක වෙන්න අනිවාර්යයෙන්ම පුළුවන්. ආයතනවල ඉහළම තනතුරු සඳහා ගෙනියන්න වටපිටාව සකස් කරන්නේ කොහොමද කියන එක ආයතනවල ප්‍රධානීත් මම හිතන්නේ දායක වෙනවා නම් මේ රටේ ආර්ථිකයටත් ලොකු දායකත්වයක් මේ දරුවන්ට අනිවාර්යයෙන්ම දෙන්න පුළුවන්. මොකද මේ දරුවෝ ආබාධිත දරුවෝ නෙමෙයි. මම කලින් කිව්වා වගේ ඔවුන්ට දක්ෂතාවයන් තියෙනවා. ඒක හඳුනා ගැනීම සහ ඊට පස්සේ දරුවන්ව කළමනාකරණය කිරීම තමයි මෙහිදී වැදගත් වෙන්නේ. ඒ වගේම මේ සබ්ජෙක්ට් එක මේ නියුරෝ ඩයිවර්සිටි පිළිබඳව දරුවන් දැනුවත් කරන්න පුළුවන් නම් විද්‍යාව වගේ සබ්ජෙක්ට් එකක් කරහා වැදගත් වෙනවා. මොකද දැනුම ඉතාමත් අල්ප මට්ටමක තියෙන්නේ. අපිට එහා පැත්තේ ඉන්නේ ඉන්දියාව. මම හිතන්නේ ගොඩාක් ඈතක ඉන්නේ.